සක්දෙව් රජ්ජුරුවන්ටම මේක දැනෙනවා. ඒ දැනිලා මහා යගදාවක් චේලායුදේ නැත්තම් මේ වජ්‍රායුදය සක්දේ රජ්ජුරුව කරේ හොයාගෙන මහා යක්ෂ රාජයෙක් ඉදිරියට එනවා. අද ධර්ම තක්ෂිණාවට වැඩම කොට වදාළ ගරු දේශකයාණන් වහන්සේ පූජ්‍යපාද ලේනව මංගල ස්වාමීන්ද්‍රයාණන් වහන්සේ අවසරයි ස්වාමින් වහන්ස. මෙම ධර්ම දේශනාවේ දායකත්වය ගැන කටයු සිදු කරන්නේ හපුතලේ වෙලන් හින්න පැතුම නිවසේ පදිංචි සෝමාරත්නායක මහත්මිය සහ දරු මුණුබුරු සියලු පින්වන්ත පිරිසයි, ඒ හැම දෙනාටමත් අපි හැම දෙනාටමත් ධර්මශ්‍රවණ ධර්ම දේශනාමේ පින බුදු පසේ බුදු මහරහත් මහෞත්තමයාණන් වහන්සේ නිවී සැනසී පැමිණ වැඩවදාළ උතුම් අමා මහ නිවන් පිණිසම හේතු ආසනා වේවා කියන පැතුමෙන් ධර්මාශ්‍රවණය කරත්වා කියලා අපි ආරාධනා කරනවා. පින්තුනි, අද ධර්මදේශනාවට මාතෘකා කරන්න දෙන විශේෂ ගාථාවක් ජාතක පාළියේ සටහන් වෙච්ච කණ්ඩහාල ජාතකයට අන්තර්ගත වෙච්ච විශේෂ ගාථාවක්. එද මේ ගාථාව එකතු වෙන්න හේතුව තමයි තුලෝකාග්‍රහ භාග්‍යතුන් වහන්සේ නමකගේ ඒ බුදු සව්වක්ගෙන් මහා සංඝරත්නයෙන් උපාසක කෙනෙක්ගෙන් අහන්න ඕන ජාති මිත්‍යා දෘෂ්ටික තැනැත්තෙක්ගෙන් විමසීම නිසා වෙච්ච විපතක්. මහරජ්ජුරු කෙනෙක්, අතීතයේ පුෂ්පාවතී කියලා නගරයක් තියෙනවා. ඒ පුෂ්පාවතී කියන නගරයේ ඒකරාජ කියලා නමක් තියෙන ප්‍රසිද්ධ රජ්ජුරු කෙනෙක් වාසය කරන්න දුනා. ඒ රජ්ජුරුවන්ගේ බමුණෙක් හිටියා, කණ්ඩහාල කියලා මූඩ වෙච්ච මෝඩ භාවයට පත්වෙච්ච බමුණෙක්. ඒ බමුණගෙන් විමසීමක් කරනවා මේ මහරජ්ජුරුවෝ, ඒ බ්‍රාහ්මණතුමනි, ඔබ සුචරිත ධර්මයේහිද ආචාර විනයෙහිද දක්ෂයි කියලා අපි අහලා තියෙනවා. එතෙන් යම් සත්වයෝ කුසල් කිරීමෙන් මෙලවෙන් චුතව සුගතියට යාවිද එසේ යන සුගති මාර්ගය මට කියලා දෙන්න කියලා ආරාධනා කරන්න දුනේ. ඒ ආරාධනාවට ප්‍රතිඋත්තර ගාථාව තමයි අද දවසේ ධර්මදේශනාට මාතෘකා කරන්න දුනේ. ඒ ගාථාවේ සරලාර්ථය අතිදානන්දිත්වාන නැත්තම් මේ මහරජ්ජුරුවනි, අතිදානනම් නොනැසේ යුතු පිරිසක් නැසීමෙන් සත්ව සුගතියට යන්න පුළුවන් කියලා මේ විදිහට මේ දැනුම් දෙන්න දුනා. ඒ කියන්නේ මිනිස් సంతානයක තියෙන જાති ඔයත් මෙනෙහි කරලා බලන්න. තලෝකාග්‍රහ භාග්‍යතුන් වහන්සේ බුද්ධ ශාසනයට අපි ලෙංගතුයි තමයි. අපි සෙනෙහවන්තයි තමයි. අපි සුගතියට යන්න කැමැති. හැබැයි ඒ සුගතියට යද්දී ඇස සංවර කරලා සුගතියට යනවා නම්, කන සංවර කරලා සුගතියට යනවා නම්, නහය සංවර කරලා සුගතියට යන්න තියෙනවා නම්, ඒ පාරට අපි ඒ තරම් කැමති නැහැ. සුගතියට යන්නේ අපි ඇහැ පිනවන්න, සුගතියට යන්නේ කන පිනවන්න, සුගතියට යන්නේ නහය පිනවන්න, සුගතියට යන්නේ දිව පිනවන්න, සුගතියට යන්නේ කය පිනවන්න. ඒ පිනවන්න යන ගමන අපි ඒ නොදැක්ක සුගතියක් වෙනින් දැන් අපි ඇස පිනවීම සංවර කරන්න ඕනද, කන පිනවීම සංවර කරන්න ඕනද කියලා හිතෙනවා. පෙඟතුනේ අපිට දැනුත් මදිනේ. ඇහැ පිනව ගත්තා මදි, කන පිනව ගත්තා මදි, නහය පිනව ගත්තා මදි. ඉතින් ඒවා මදිව තෙද්දී ඒවා තව තව වේපුල්ල භාවයට, බීයෝ භාවයට, වැඩිදුණු භාවයට පත් කරගෙන ඉහළ තලයක සැප විඳින්නයි කැමැත්ත. ඒ කැමැත්තට අපි පන්සිල් රැකගෙන, අටසිල් රැකගෙන, උපෝසතේ ගෘහස්ත දසසිල් රැකගෙන නම් යන්න තියෙන්නේ. ඒක අපි ගැලපෙන්නේ නැහැ. ඒක අපිට අමාරු වැඩක් වෙලා. ඒ අමාරු වැඩත් එක්ක අපි කැමැති එහෙම මේ ශික්ෂාපද නැතුව
එම නැත්තං ඇස සංවර කිරීමේ නීති නැතුව යම් ක්‍රමයකින් මේ කටයුත්ත කරන්න පුළුවන්ද කියලා. එතකොට අපට තේරෙනවා බහුතරයක් දෙනා ඇයි දන් දෙන්නේ. ඒ දානාදී කටයුතු සිදු කරන හේතුව තමයි එහැක් සංවර කරගෙන එක තැනකට වෙලා සිල් සමාදන් වෙලා ඉන්නවාට වැඩිය දස සීලයක පැය 24ක් පුරාවට ඉන්නවාට වැඩිය අපට ලේසි දන් දෙන එක. ඒ වස්තු හානි වුණාට අපට ප්‍රශ්නයක් නැහැ. ඒ වස්තුවේ හානිය පරලොවෙන් පූර්ණ භාවයට පත් වෙනා නැත්තම් ඒකේ මේ සත සහස්ත්‍ර ගුණයකින් වැඩි වෙලා තමන්ට විපාක ලැබෙනවා. එතකොට මේ රජුන්ගේ උනත් හිතේ කැමැත්තක් තියෙනවා සුගතියට යන්න. ඒ සුගතියට යන සුචරිත ධර්මයේ ආචාර ධර්මයේ මොකද්ද, කුසල් කියන්නේ මොකද්ද කියලා අහන්න යදුනා. එතකොට මේ බමුණ කිව්වොත් එහෙම, මහරජ්ජුරුවනි මෙන්න මේ විදිහට හැසිරෙන්න කියලා. ඒකට කැමති වෙන්නේ නැති වෙන්න පුළුවන්. නමුත් මේ බමුණගේ වෙනම සිද්ධි කීපයක් තියෙන හිත යට ඒ කුමාරවරුත් එක්ක මහා වෛරයක් තියෙනවා. ඒ වෛරයත් එක්ක තමයි මේ ප්‍රශ්නයකින් එක නිර්මාණය කරන්නේ. හැබැයි පිංගුතුනි, අපට කවුරු හරි අවවාද කරොත් ඇස සංවර නොකොට සුගතයට යන්න පුළුවන්, ඇස සංවර කරලා සුගතයට යන්න පුළුවන් කියලා මේ දෙයට ගොඩවල් දෙකක් හැදුවොත්, මේ ශරීරයේ ආත්මභාවයේ සංවර කරගෙන සුගතයට යන ක්‍රමයක් තියෙනවා, ඒ වගේම එහෙම සංවර නොකොට වෙනත් ක්‍රමයකින් යන්න ක්‍රමයක් තියෙනවා කියලා අප දැනුවත් කරොත් එහෙම, ඒ දැනුවත් කිරීම තුළ අපි හොයාගන්නේ, අපි ගවේෂණය කරන්නේ, අපි තෝරගන්නේ මේ ඇසත් පිනවමින් කනත් පිනවමින් යන්න තියෙනවා නම් මග අනේ මාර්ගය. එතකොට යම් බොරුවට හරි පැවිද්දෙක් වේවා, යම්ම කෙනෙක් මම කියලා දෙන්නම් මාර්ගය, මන් දන්නවා පාර, මේ උපාය දන්නවා අපාය නොවැටේ, එනිසා මේ මෝඩ මිනිස්සු මෝඩකමට කරන වැඩත් එක්ක නිරේට ගිහිල්ලා නැවතුනාට මේ නිරේට නොයන පිළිවෙල මං කියලා දෙන්නම්. අත තුවාල වුණොත් තමයි විස ඇල්ලුවොත් අත හරහා ඒ තුවාලේ හරහා ඇඟට යන්නේ. ඉතින් අත තුවාල නොකරගෙන විසල්ලන ක්‍රමයේ මං කියලා දෙන්නම් කියලා තරුණ යතිවරු ධර්ම දේශනා කරද්දි වැත ගොඩක් කැමතේ. ඒ තරුණ පිරිස ගොඩක් කැමති ඉබ්බු දියේ දැම්මා වගේ ඒවට වැඩි වැඩියෙන් යනවා. ඇයි ඒ? මේ ක්‍රම දෙකම ගැලපෙනවා. ඒ තමාගේ ශරීරයේ පිනවීමත් සිද්ධ වෙනවා, සුගතියට යන වැඩේ සිද්ධ වෙනවා. එහෙනම් ඒකට කැමතිනේ. ඒවා අතීතයේ අඩු වැඩි වශයෙන් තිබ්බා, දැනුත් අඩු වැඩි වශයෙන් තියෙනවා. ඉතින් මේ ක්‍රමයත් එක්ක මේ මහරජ්ජුරුවන්ට දැනුම් දෙනවා, මහරජ්ජුරුවනි අතිදානය කියන්නේ නොනැසේ උත්තන් නසමෙන් පවත්වන විශේෂ දානයක්, යාගයක්. ඒ යාගයෙන් පිරිස සුගතියට යනවා, නැත්නම් ඔබතුමාට සුගතියට යන්න පුළුවන් කියලා දැනුම් දුන්නා. එවලා විමසීමක් කරා, මේ අතිදානය කියන්නේ මොකද්ද? මේ ලෝකේ නසන්න හොඳ නෑ කියන පිරිස කවුරුද අපට කියන්න කියලා. යාගය නැත්තම් දන් දෙන හේතුව කොයි විදිහටද අර්ථවත් වෙන්නේ කියලා දැනුම් දෙන්නේ දුනා. ඒ වෙලාවේ මේ බමුණ දැනුම් දෙනවා, මහරජ්ජුරුවනි මේ පුත්‍රයෝ බිසෝවරු සිටුවරු උෂභයෝ අජානී අශ්වෝ යන මෙන්න මේ පිරිසෙන් හතර හතර දෙනා අරගෙන කළ යුතු යාගය සබ්බ චතුක්ක කියන මේ යාගය තමයි අමාරුම යාගයක්. මේ යාගය කිරීමෙන් සුගතියට යන්න පුළුවන්. දැන් මෙනෙහි කරලා බලන්න, කෙනෙක්ට මේවා ගැලපෙනවා. ඒ මිත්‍යා දෘෂ්ටි පුරව ගත්තාම, මිත්‍යා දෘෂ්ටි වලින් ඔලු විකෘති කරගත්තාම මේවට අපි එක්කාස වෙනවා. මේ ලෝකේ දැන් දෙවුනේ අපි තාර්කිකව හිතන්න උත්සාහවන්ත වෙන්න ඕන, සාපේක්ෂව හිතන්න උත්සාහවන්ත වෙන්න ඕන. මේ තාක්ෂණයේ දියුණු වෙන්න දියුණු වෙන්න ලෝකාග්‍රහ භාග්‍යතුන් වහන්සේගේ ධර්මයේ බැබලෙනවා. ඒ වගේම ගතානුගතික, එහෙම නැත්තං ඒ තමන් තර්ක විරහිතව යමක් කල්පනා කරොත් ඒවත් ගැළපෙන්න පුළුවන්. ඒ ගැළපීම තුළ
තමන් හිතනවා මේක තමයි හොඳම වැඩේ. මේක තමයි හරිම වැඩේ කියලා. හැබැයි එහෙම හිතුවට ඒ තමා හිතන හැමදේම හරි නෑ. දැන් ඔයත්තුන්ට හිතෙන්න පුළුවන් මේකට අපිනම් කැමති නෑ කියලා. නමුත් ඒ එළඹිච්ච තැනදී හැමදේම තියෙන තැනත්තට සුගතිය විතරයි අඩු. රාජ සම්පත්තිය සියල්ල තියෙන තැනත්තට සුගතිය විතරක් අඩු වෙද්දී ඒක ලබා ගන්න මේක නම් කරන්න තියෙන්නේ. මනුස්සු අසරණ වෙනවා ඒ තැනට. තමන්ට සුගතිය ඉපදෙන්න ඕන. ඒ ඉපදෙන්න තියෙන එකම මාර්ගය මේක නම්. ඒ මාර්ගයේ හැසිරීම ඒ තැනැත්තා අධිෂ්ඨාන කරගන්න ධර්මතාවයක්. ඉතින් මේ ලොව නැසේ උත්තෝ නසමින් කරන යාගය පවත්වන්න අවශ්‍යයි කියලා දැනුන්දීමත් සමගම මේ අන්තපුරේට ඇහෙන්න එදුනා රාජකුමාරවරු ඝාතනය කරමින්, බිසෝවරු ඝාතනය කරමින් මහා විපතක් මේ රාජමාලිගාවට එක්කාස වුනා කියලා. අන්තපුරේ හැමදෙනාම උස් හඬ නගමින් බිහිසුණු හඬින් හඬන්න එදුන එකම ගෝසාවක් වුණා. ඒත් රජාන ක්‍රියාත්මකයි. රජුරු අණ දෙනවා චන්ද කුමාරයෝත්, සුරිය කුමාරයෝත්, බද්දසේන කුමාරයෝත්, වාමගොත්ත කුමාරයෝත්, සූර කුමාරෝ කියන මෙන්න මේ රාජකුමාරවරුන්ට යාගයට එක්හස වෙන්න කියන්න. උපසේනි, කෝකිලා, මුදිතාය, නන්දා කුමාර කියන මේ කුමාරිකාවන්ටත් යාගයට රැස් වෙන්න කියන්න. ඒ වගේම විජයා කියන මෙහෙසේද, ඒරාවතී කියන මෙහෙසේද, කේශිනී කියන මහේසිකාවද, සුනන්දා කියන මහේසිකාවද කියන මේ විශේෂ ලක්ෂණයෙන් සමන්නාගත මේ මහේසිකාවන්ටත් යාගයට එක්හසු වෙන්න රජාන කරා. ඒ වගේම පූර්ණ මුඛ, බද්ධිය, සිංහාලය, ඡද්ද කියන මේ ගෘහපතිවරුන්ටත් යාගයට එක්හසු වෙන්න කියලා රජාන නිකුත්නේ. වගේම අභයංකරේ, නාලාගිරියේ, අච්චුතය, වරුණ දත්තය කියන මේ ඇත්තු හතර දෙනත්, කෝෂයේ, සුරාමුකය, පූර්ණකය, චින්තකය කියන මේ අශ්වරත්න හතරත් වහාම ගේන්න කියනවා. ඒ වගේම ගවනායකයෝ හිටියා, මහා සත්තු හිටියා, යූතපතිය, අනෝජය, නිසභය, ගවන්පතය කියන මේ උෂභරාජෝ ජේන්න කිව්වා. එදි මෙහෙම ගේද්දී එහි රැස්වෙච්ච මේ ගෘහපති ප්‍රධානියාදී හැම දෙනාම අඬ අඬ හිස් මුදුනේ දැත් බැඳගෙන ආරාධනා කරා, අපේ මුදුනෙහි සිලු තබා දාසභාවයට පත් කරලා පෙරවි බමුණාට ලබල දෙන්න, අනේ මේ යාගය නම් කරන්න එපා කියලා. නමුත් මේ රජ්ජුරුවන්ගේ දැනුන්දීම සිද්ධ වුණේ හිරු උදා වෙච්ච අවස්ථාවේදී. මේ යාගය සිද්ධ වන රාත්‍රියේ පුරාවට කැමති විදිහට සතුටින් වාසය කරන්න කියලා මේ රාජකුමාරයන්ට අණ කරන්න කිව්වා. දැන් බලන්න මේ වැරදි මතයත් එක්ක ලෝකයේම කම්පාවන විදිය. එහෙම නැත්නම් අපිට සමහර ඨානාන්තර ලබා ගන්න ලේසි. නමුත් ඒ ඨානාන්තරවල පිහිටීම තුල ඇතෙන විපාක මෙනෙහි කරලා බලන්න. සක්දේව් රජුරු කෙනෙක් වෙන්න කොච්චර අමාරුද? මගමානවක තුමාගේ කාලේ ඉඳලා මොනතරම් වෙහෙසකර ආත්මීය පරිහරණයක් සිදු කරලද ඒ සක්දේව් රජුරු කෙනෙක් උනේ. ඒ වගේම සුයාම දේව රජුරුව වෙන්න කොච්චර අමාරුද? ඒ වගේම වසවර්ති මාරදිව්‍ය පුත්‍රයා වෙන්න මේ එකින් එක තුසිත දෙව්ලව තන් තුසිත කෙන දේව රජුරුව වෙන්න කොච්චර අමාරුද? ඒ ඕන්නේ. මේ ජනාධිපති කෙනෙක් මේ වර්ග කිලෝමීටර් 65 මේ වපසරිය තුළ ජනාධිපති කෙනෙක් වෙන්න කොච්චර අමාරු වුණාද? මොනතරම් මාස ගානක් රැස්වීම් තියෙතියා මහ ජනතාව තනින් තන තනින් තන එක්හසු කර කර ඒ ප්‍රතිපත්ති ප්‍රකාශන සූදානම් කරගෙන මුළු රටම එකම කාලගෝට්ටියක් කරගෙන මොන වෙහෙසකර භාවයකට පත් වුණාද? හැමදෙනාම 30 රජ වෙන්න උත්සාහවන්ත වුණා. ඒ හැමදෙනාම තම තමන්ට හැකි හැකි පුළු පුළුවන් විදියට ජවය එක්හසු කරන මේ රටම කොටස් වලට බෙදාගෙන පළාත් ගානේ
නගර ගානේ රැස්වින් තියතියා ගයක් ගාන ගිහිල්ලා ඒ ජනාධිපති තෝරන්න ආපු නැති ගෙදරක් නෑ. කවදාක්වත් ජීවිතේට නැඟපු නැති කඳු මුදුන්වල තියෙන ගෙවල්වලට නැගලා මෙන්න අපේ දර්ශනය අපි පාර හදලා දෙන්නම්. ඒ යන යන නගරේ යන යන ප්‍රදේශයේ වෙන වෙනම ඒ නගර ගම් කටපාඩම් කරගෙන නැත්තෑ ඒ ආවේනික ලක්ෂණ වෙන වෙනම දැන කියාගෙන මේ ප්‍රදේශයේ තේවගා කරන පිරිසක් එතකොට වෙනම කතාවක් හදාගන්න ඕන. මේ ප්‍රදේශයේ මේ ඇත්තු ගොවියෝ ඒ ගොවියන්ට සරිලන වෙනම කතාවක්. ඒ වගේම මේ ප්‍රදේශයේ ඉන්නේ කාර්මික ඒ කාර්මික ඇත්තොන්ට වෙනම මේ ප්‍රදේශයේ අධ්‍යාපන කලාපයක් ඒ අධ්‍යාපන කලාපයට වෙනම එයාගේ හිත් පවත්වන්න එයාගේ හිත් ගන්න එතන වෙනම කතාවක්. මේ විදිහට මොන තරම් වෙහෙසකර භාවයට පත්වෙමින් ඇත්ත වෙහෙසුනාද ඒ වෙහෙසලා නේද ඒ පදවියට පත් වුණේ. ඒ පදවියට එන්න ගොඩක් හේතු හදාගන්න ඕන. ඒ මේ ජීවිතයේ වෙහෙස පමණයි. නමුත් අතීත සංසාරක ජීවිතයේ රජවෙන්න කොච්චර පින් කරලා තියෙන්න ඕනද. ඒ පුණ්‍ය පලත් එක්ක මහා වෑයමක් සාමාන්‍ය කෙනෙක්ට මේ තරම් මහන්සි වෙන්න පුළුවන්ද මේ තරම් වෙහෙසෙන්න පුළුවන්ද ඒ වෑයමත් එක්ක තමයි තනතුර ලබා ගත්තේ. හැබැයි පිංගුතුනි ප්‍රාදේශීය රජකමක් වේවා සක්විති රජකමක් වේවා දෙදෙව්ලොවට අධිපති රජකම වේවා කාමලෝකයට අධිපති රජකම වේවා එයත්තොන්ට එතෙන් එන්න ගොඩක් පිං අවශ්‍ය වුණාට ඒ ඨානාන්තරයට පත් වුණාට පස්සේ සමහර අකුසලයන් කරන්න සිද්ධ වෙනවා. සක්දේව රජුරෝ පවා සමහර තැන්වල මේ තපසුන්ගේ සිල් බින්දනය කරන්න උත්සාහවන්ත වුණා. තමාගේ සක්දේව රජකම ලබා ගනීවි කියලා සැක දැනිච්ච තැන්වල ඒ තාපසතුමාගේ සිල් බිඳින්න විශේෂ උපක්‍රමයේ රජවරුන්ට වස්සවන්නේ නැතුව 12 වර්ෂයක් පුරාවට නියගයක් එක්කහසු කරලා ඒ රජුරවන්ට තාත්තෙට දුවෙට කියන්න බැරි කතා කියවන්න ඉඩ හදලා ඔබේ දුවට කියන්න අර අහවල් තාපසතුමත් එක්ක ඒ තාපසතුමාගේ සිල් බිඳින්න එදා ඉඳලා වස්සවන්නම් කිව්වා. මේ වගේ මහා අකුසල් කරගන්න සිද්ධ වෙනවා. ඒ වගේම අපේ රජවරු කරන අකුසල් ගැන එහෙම නැත්නම් අමාත්‍යවරයෙක් වෙන්න කොච්චර පින් කරගන්න ඕනද. හැබැයි අමාත්‍ය ඨානාන්තරයෙන් එයත් කොච්චර අකුසල නිර්මාණය කරගන්නවාද බලන්න. මේ ලෝකයේ තියෙන ගොරෝසු භාවය, මේ ලෝකයේ තියෙන නීච භාවය, මේ ලෝකයේ තියෙන පටික්කුල භාවය, ඒ නිසාමයි මේ සසර අත්හරින්න කිව්වේ. සසර හොඳ නෑ කිව්වේ. සසර භයානකයි, ඝෝර බිරන්තයි කියලා, කටුකයි, ගොරෝසුයි කියලා දැනුවත් කරන්නේ. තමන් එතෙන් එන්න ගොඩාක් පින් කරන්න ඕන. හැබැයි එතෙන් ආවට පස්සේ සිද්ධ වෙන්නම පාපයම්මයි. වැරදි විනිශ්චයක් දුන්නොත්, වැරදි රජාණක් දුන්නොත්, ඒ හැම එකකදීම මහා පාපයන් තමගේ ආත්මයට එක්කාසු වෙනවාමයි. මෙන්න මේ ස්වභාවයත් එක්ක මේ රජ්ජුරුවෝ තමගේ රජකම වැරදියට අරගන්නවා. ඒ වැරදියට අරගෙන මේ මහා යාගයක් කරන්න උත්සාහවන්ත වෙනවා. අම්මලාට දරාගන්න බෑ. තමන්ගේ මේ රජ්ජුරුවන්ගේ අම්මා නැත්නම් ඒක රාජ කියන මේ මහරජ්ජුරුවන්ගේ අම්මා මේ දරුවන්ගේ ආච්චි රාජ මෑණියෝ අඬ අඬ ආවා. ඇවිල්ලා දැනුම් දෙන්න දුනා, ඒ පුතේ ඔබගේ පුතුන් 4 දෙනෙක් ඉන්නවනේ. ඒ 4 දෙනා අරගෙන යාගයක් කරනවාද? මේ චන්ද්‍ර කියන පුතත් එක්ක තියෙන වෛරයක් එක්ක නිර්මාණය වෙන මේ සිද්ධිය දන්නවා. මගේ සියලුම පුතුන් යාගයට එක්හසු කරගෙන පුතුන්ගේ යාග කොට දෙව්ලොව යනවා නම් ඒ යන දෙව්ලොව මොකද්ද? දරුවන් මරලා යාගයක් කරලා සුගතියට යන ලාභයක් වෙනවා කියලා හිතනවා නම් මේක විශ්වාස කරන්න එපා. මේ අපායට මාර්ගයමයි, මේ ස්වර්ග මාර්ගය නෙවෙයි, මේ නිවනට මාර්ගයක් නෙවෙයි, මේ අපායට යන මාර්ගයක්මයි කියලා දැනුම් දුන්නා. දැනුම් දීලා මේ අම්මා ඉල්ලීමක් කරන්න දුනා, දන් දෙන්න. ඉපදුනාවෝද උපදින්නාවෝද හැම සතුන්ට මෛත්‍රී කරන්න,
මේක තමයි යහමාර්ගය, මේක තමයි ස්වර්ගමාර්ගය, දරුවන් මැරීමෙන් කරන යාගයට පුළුවන්කමක් නෑ ඔබව ස්වර්ගයට ගෙනියන්න. ඊට පස්සේ අම්මට උත්තර දෙනවා. මේ බමුණගේ වචනයෙන් චන්ද්‍ර කුමාරයාත් සූර්ය කුමාරයාත් නහනවා, මේක නවත්තන්න බෑ, මම සුගතියටම යන්න ඕන. මේ රජුරයන්ගේ තාත්තා තැවිල්ලා ඉල්ලීමක් කරනවා, උදාහර පුතුන් හතර දෙනෙක් ඝාතනය කරන්න උත්සාහවන්ත වෙන්න එපා. ඒක තැනක දීවත් මේ රජ්ජුරුවෝ කැමති වුණේ නෑ තමාගේ යාගේ හරවන්න. ඊට පස්සේ ඒ පිරිස ඇවිල්ලා තමන්ගේ පිය මහරජ්ජුරුවන්ට ආණ්ඩ ආණ්ඩ දැනුම් දෙනවා, අපි විනාශ කරන්න එපා, අපි නසන්න එපා, අපි මේ බමුණට දාස භාවයට පත් කරලා දෙන්න, අපි ඒ දාස භාවයට පත් කරලා දීමත් සමග ඇත් අසූචි අයින් කරන්නම්, අසුන් රැක බලාගෙන ඉන්නම්, ඇතුන් රැක බලාගෙන ඉන්නම්, අපි විනාශ කරන්න එපා කියලා ආරාධනා කරන්න දුනා. ඉතින් මෙන්න මේ ආරාධනාවත් සමග ජීවිත ආසාවෙන් තමන්ගේ දරුවෝ වැළපෙන ස්වභාවය දැකලා දැනුම් දෙනවා, මට මේ දරුවන්ගේ හැඬම දරාගන්න බෑ, මේ දරුවන්ගේ වැළපම දරාගන්න බෑ, දරුවන් මරා කරන යාගේ මට ප්‍රයෝජන නෑ, ඒ නිසා මේ දරුවන් අත්තරින්න කියලා. ඒ ගමන්ම මේ පුරෝහිත බමුණ ඇවිල්ලා දැනුම් දෙනවා, මහරජුරුවනි, මේකනේ මං කිව්වේ, මේ යාගය කරන්න බෑ කියලා දුකසේ ලැබිය හැක්කක් පළමු කොට මා විසින් කිව්වේ ඒ නිසාමයි. දැන් මේ පිළියෙල කරපු යාගයට හානි කරනවා. යම් කෙනෙක් යාගයක් කරයිද කරවද්ද, ඒ යාගය කරවන්නන්ගේ මේ යාගය යම් කෙනෙක් අනුමෝදන් වේද, අනුමෝදන් වෙන හැම දෙනාමත් සුගතියට යනවා කියලා දැනුම් දෙන්න දුනා. ඒ වෙලාවේ ඒ දරුවන් විසින් දැනුම් දෙන්න දුනා, පියාණෙනි, මේ තැනැත්තා බොරුවක් කියන්නේ. බොරුවක් කියන මේ තැනැත්තගේ වචන අහන්න එපා. අපි බාල කාලේ මැරුවේ නැහැ. ඇයි ඒ? තරුණ වයසට පත් වුණාට පස්සේ අද දක්වාම ඔබට අපි විරුද්ධ වුණේ නැහැනේ. හිතේ එවැනි අපි මොන හේතුවක් නිසාද ඝාතනය කරන්නේ කියලා විමසීම් කරන්න දුනා. ඊට පස්සේ දැනුම් දෙන්නේ දුනා, මහරජතුමනි, අසුම් පිට ඇතුම් පිට නැගලා කරන යුද්ධයක් ආවොත් ඒ යුද්ධයේ වෙනුවෙන්ම අපි සැරසෙලා අපි හතර දෙනා වෙන වෙනම යුද්ධ කරන්න. අපේනි සූරයෝ යාගයට එක්කාසු කරන්න එපා. ප්‍රත්‍යන්ත ජනපදයක කිපුණෝතින් ඒ කිපිච්ච ඒ පිරිස පල් හොරු ඇති කල්හි අපි වැනි පිරිස අවශ්‍යයි ඒ සතුරු මතනයට. එතේ ඒ නිසා අපිව ඝාතනය කරන්න එපා. ඉල්ලීමක් කරන්න දෙන මහරජුරුවනි, පක්ෂී පිරිස් තන කැදලි හදාගෙන ඒ වාසය වෙනවා, වාසය කරනවා. ඒ පක්ෂීන්ට පවා දරු පැටව ප්‍රියයි නේද? එත එසේ කල ඇයි අපි මරවන්නේ? ඇයි අපි මරන්නේ? මේ කණ්ඩහාල කියන පුරෝහිත බමුණාව විශ්වාස කරන්න එපා. දවසක ඔබවත් මරවන්න උත්සාහවන්ත වේවි කියලා දැනුම් දෙන්න දුනා. එද මේ විදියට දැනුම් දෙන වෙලාවේ නැවත මේ රජුරන් හිත වෙනස් වෙනවා. ජීවිත ආසාවෙන් අතිසයෙන් කඳුළු වගුරවන මේ දරුවන්ට දුක් දෙන්න බෑ, මේ කුමාරයන් මුදාහරින්න කියලා දැනුම් දෙන්න දුනා. ඊට පස්සේ නැවත හර පෙරවි බමුණා දැනුම් දෙනවා, මහරජුරුවනි, මේ යාගය කරන්න බෑ කිව්වේ ඒකයි, දුකසේ ලැබිය යුතුයි කියලා කිව්වේ ඒකයි. දැන් අපි පිළියෙල කරපු මේ යාගයට ඔබම හානි කරනවා. එදින් යම් කෙනෙක් මේ යාගය කරයිද කරවද්ද, ඒ යාගේ අනුමෝදන් වෙන හැම දෙනාම සුගතියට යනවා කියලා දැනුම් දෙන්න දුනා. ඉතින් ඊට පස්සේ නැවත මේ දරුවෝ දැනුම් දෙනවා, මහරජුරුවනි, ඉතින් දරුවන් කරන කොටගෙන යාගයක් කරමින් මේ ඉච්චුතෙලා සුගතියට යනවා නම් මේ කණ්ඩහාල බ්‍රාහ්මණතුමා තමන්ගේ දරුවන් මරලා ඇයි යාගයක් කරන්නේ නැත්තේ? මෙසේ දන්න කණ්ඩහාල බමුණා තමන්ගේ දරුවෝ මරන්නේ නැතුව ඇයි අපි මරන්නේ? මේ හැම දෙනාම දැන් මේ ගෘහපතිවරුන්ගේ සිටුවරුන්ගේ මව් දෙමාපියෝ ඥාති මිත්‍ර බඳු සමාගම ඇවිල්ලා
වෙන වෙනම අඬ ඉල්ලනවා. ඉල්ලන එක තැනක දීවත් මේ සිංහයන් බඳු නිවැරදි මේ දරුවන් මරන්න එපා කියලා කියද්දි ඒක තැනක දීවත් මේ රජ්ජුරෝ ඒකට කැමති වෙන්නේ නැහැ. දැනුම් දෙනවා ලෝවැසියා විසින් අපේක්ෂා කරන කුමරු මරන්න එපා කියලා පිය රජ්ජුරුවන්ට කණ්ඩහල බමුණට කියන්න කියලා. එදේ කියන එක වචනයක්වත් පිළිගත්තේ නැහැ. විතින් විට මේ රජ්ජුරුවන්ගේ අදහස වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන හැම තැනක දීම කියන මේ මහා ජන ගංගාවක් ඇවිල්ලා අඬ අඬ රජ්ජුරුවන්ට දැනුම් දීමත් සමග ඒ රජ්ජුරුවන්ගේ හිත වෙනස් වෙන හැම තැනක දීම මේ බමුණා ඒ හිත හදනවා. එදේ ඒක නිසා මේ හැදීමත් සමග දැනුම් දෙන්නේ දුන ඒක රාජය සර්ව රත්නෙන් එළවන ලද තොපගේ යාගය පිළියෙල කරන්න දුන. එදෙන් මේ සියලු ආභරණ වලින් සරසලා සියලු ජාති වලින් සරසවලා රජුරවන්ට දැනුම් දෙන ඔබ ස්වර්ගයට ගිහිල්ලා සතුටු වෙන්න මේ යාගයට එන්න කියලා. චන්ද්‍ර කුමාරයාගේ 500ක් පමණ තරුණ භාර්යාව එද තමන්ගේ කොණ්ඩේ කඩා දාගෙන මහා මග හඬ ආරාධනා කරන්න දෙන මේ වැරද්ද කරන්න එපා. එද අන්‍ය පිරිස් කෙලවරක් හැම දෙනාම අඬ ආරාධනා කරද්දි පිංගතුනි මේ මස් රහිත මස් රසයන් සමග සුවඳ ඇල්හාල් බත් ආහාරයට ගත්ත මොනවට පිළියෙල කරන්න එදිච්ච සුවඳ තවරන්න එදිච්ච චන්ද්‍ර සූර්ය කුමරු දෙදෙනා මේ රජුරංග යාගයට එක්හාසු කරන්න දුනා. පිංගතුනි මේ වගේ අවස්ථා ජීවිතේ අපට එන්න බැරිකමක් නැහැ. ඇයි අපි මේ ධර්මයේ පිහිට එක්හාසු කරගන්නේ? ධර්මයේ පිළිසරණ එක්හාසු කරන්නේ දැමේ රජ්ජුරුවන්ගේ මේ හිතේ ඇතිවෙච්ච තීන්දුව නැත්තම් මම මේ යාගය කරන්න ඕනා කියලා සිතිවිල්ලක් ඇති වෙනවා. ඇයි ඇති උනේ? සාංසාරික ජීවිතයේ ධර්මයේ පුරුදු කරපු නැති නිසාමයි. පිංගතුනි මේ ප්‍රශ්නේ මේ රජ්ජුරුවන්ට මේ ඒක රජ්ජුරුවන්ට විතරක් නේ අපටත් එන්න පුළුවන් සාංසාරික ජීවිතේ. එතකොට මේ ජාතක කතාව නැත්තම් මේ කණ්ඩහල ජාතකයේ තුල එදා දවසේ මේ බිරින්දෑවරු හැම දෙනාම අඬ ඒ වගේ මේ අම්මා විසින් ඇතිතරං දේව යක්ෂ අමනුෂ්‍ය සමාගමට ආරාධනා කරන්න දුනා. දැන් මේ කතාව පූර්ණ වශයෙන් ඔයත් දැනගත්තාම ඔයත් ඔන්න හිතෙන්න පුළුවන් අපි විශේෂ ගුවන් කාලයක් ගත්තනේ. ඒ ගුවන් කාලේ අපි වැඩ සියල්ල නවත්තමින් මේ කතා ප්‍රවෘත්තියක් දැනගන්නද උත්සාහවන්ත වෙන්නේ. අද අපි මේ ජාතක පොත පැත්තකින් තියලා අද අපි සමහර වටිනා කියන ධර්ම පුස්තක පැත්තකින් තියලා කාලීන බණ අහනවා. එහෙම නැත්නම් මේ යුගයට සරිලන ධර්ම දේශනා අවශ්‍යලු. පිංගුතුනි මොකද්ද මේ යන ගමන? මේ ගමන වැරදි. තලෝකාගුරු භාග්‍යතුන් වහන්සේ සාරා සංඛේ කල්පලක්ෂයක් පුරාවට හේතු හදා හදානේ බුද්ධ රාජ්‍යය සාසත් කරගත්තේ. ඒ බුදු බවට පත්වෙච්ච භාග්‍යතුන් වහන්සේ 84,000 ධර්මස්කන්ධේ දේශනා කරා. ඒ ධර්මස්කන්ධේ එකක් තමයි මේ ජාතක පොත. එතකොට ජාතක පොතේ සමහර වෙලාවට දැන් මේ මුල් ටික අහගෙන යද්දි අනේ මේ රජ්ජුරු කෙනෙක් තමන්ගේ දරුවෝ 4 දෙනා ඒ වගේම සිටුවරු 4 දෙනෙක් ගෘහපති 4 දෙනෙක් අසුන් 4 දෙනෙක් ඇත්තු 4 දෙනෙක් මේවා මරන්න උත්සාහවන්තයි තුකේ හිතන කතාවක්. මේ මරණ අවස්ථාවේදී ඒ පිරිස හඬා වැළපෙන කාරණා අතිසේ සංවේදී. ඒ ටික දැනගත්තා කියලා අපට ඇති ප්‍රයෝජනේ මොකද්ද කියලා දැනෙන්න පුළුවන්. පින්වතුන් ප්‍රයෝජනයක් තියෙනවා. ඔයත් මේ කාරණා දැනගන්න. ඒ දැනගෙන අපි සත්පුරුෂය කොහොමද ආශ්‍රය කරගන්නේ? නැත්තම් අපි කොහොමද බුදු කෙනෙක් සම්මුඛ කරගන්නේ? අපි කොහොමද හරි ධර්මයේ ග්‍රහණය කරගන්නේ? පින්වතුනි අපි හරි කියලා හිතන ධර්මයේ වැරදෙනා. අපි හොඳයි කියලා හිතන දේ හොඳක් වෙන්නේ නැතිනම් ඒක අපිට එදාට තේරෙන්නේ නැහැ. දැන් කෙනෙක් හිතෙන්න පුළුවන් මෙයා වැරදි කියලා. ඒ වැරදි කියලා ඇති වෙන හිතවිල සුප්‍රබුද්ධ රජුරවන්ට හිතුණා මේ සිද්ධාර්ථෝ වැරදි. මගේ දුව කනවැන්දුම් කරා. මගේ මුණුබුරාව අරගෙන මහානම් කරන්න යදුනා කියලා තමයි මාර්ගය රැක්කේ. ඉතේ වෙලාවේ සුප්‍රබුද්ධ රජුරවන්ට හිදිච්ච හැමදේම ඒ රජුගේ පැත්තෙන් ඇත්තයි. ඒ වගේම
මාගන්ධයාට හිතෙනවා රාජරාජ අමාත්‍යවරු මගේ රූපෙට වශී වෙලා මාව විවාහ කරගන්න උත්සාහවන්තයි. මාව විවාහ කරගන්න ඕනා කියන උත්සාහය ඉන්නවා. එහෙම ඉන්න ගමනේ මේ ශ්‍රමණයා මට දැනුම් දුන්නේ මොකද්ද? වැසි කාලයේ උතුරන වැසිකිලි වලක් කෙනෙක් පයින්වත් ස්පර්ශ කරන්න කැමති නෑනේ. මෙන්න මේ වගේ මට කැමති නෑ කියලා මට බැන්නා. ඒක ඒ වෙලාවේ ඒ මාගන්ධයට ගැළපුණා. ඒ වගේම තුලෝකාගුරු භාග්‍යතුන් වහන්සේ පහළ වෙච්ච කාලේ භාග්‍යතුන් වහන්සේ අඳුරගත්තේ නැති පිරිසක් හිටියා. ඒ භාග්‍යතුන් වහන්සේ සමව අපි බුදු වෙලා ඉන්නේ, අපිත් බුදු වෙලා ඉන්නේ කියලා පිරිසක් හිටියා. ඒ පිරිසට අනුගාමික පිරිසකුත් ඉන්නවා. හැබැයි පිරිස දැනගත්තා අපි බුදු වෙලා නැහැ කියලා. සරු ස්වාමීන් වහන්සේ නැත්තම් මේ උපතිස්ස පරිබ්‍රාජකතුමා සංජය බෙල්ලට්ටි පුත්ත ළඟට යනවා. ඒ අතීතයේ තමන් මේ ධර්මය හොයාගෙන යන ගමනේ සම්මුඛ වෙච්ච තැනැත්තෙක්නේ. ඒ තැනැත්තට දැනුම් දෙනවා ඔක සත්‍ය මාර්ගය නෙවෙයි, ඔක වැරදි, ඔක දහම් මඟ නෙවෙයි, ඔක වැරදි. අපට ඇත්ත මාර්ගයේ සම්මුඛ වුණා, දහම් මාර්ගයේ සම්මුඛ වුණා. එන යන්න ගිහිල්ලා අපි ධර්මයත් එක්ක එකහස වෙමු කියලා ආරාධනා කළේ. ඒ ආරාධනා කරද්දී මේ සාරිපුත්ත ස්වාමීන් වහන්සේගෙන් නැත්තං උපතිස්ස පරිබ්‍රාජකතුමාගේ විමසීමක් කරන්න දුනා. ඒ විමසීම තමයි මේ තමාගේ හිතවතා නැත්තං ගුරුවරයෙක් විදියට නෙවෙයි ආශ්‍රය කරේ, ඒ ධර්මයේ දැන කියා ගන්න හිතවතෙක් විදියට සංජය බෙල්ලට්ටි පුත් විමසීමක් කරා. මේ ලෝකේ නුවණ මද පිරිසද වැඩි, නුවණැති පිරිසද වැඩි? දැනුම් දුන්න මේ ලෝකේ මෝඩයෝ වැඩි, නුවණ තියෙන පිරිස අඩුයි. ඊට පස්සේ මේ සංජය බෙල්ලට්ටි පුත් වචනයක් කිව්වා. මේ ලෝකේ නුවණ නැති පිරිස වැඩි නම්, නුවණ තියෙන පිරිස ටිකයි නම්, ඒ නුවණ තියෙන ටික පිරිස ගෞතමව ළඟට ඒවා, මෝඩයෝ ටික මට එක්කහස වේවා, මට එක දවසකට බත් ඇලි 500ක් ලැබෙනවා, මේ ලාභය මට අත්හරින්න බෑ, ඒ නිසා මම මෝඩයොත් එක්ක මගේ බුදුකම කරගෙන ඉන්නම්. ගෞතමයාණන් වහන්සේ නුවණැති පිරිසත් එක්ක විමුක්තිය සාසාක් කරගනීවා. එතකොට ශාත්‍රවරු දන්නවා තමන් බුදු වෙලා නැහැ කියලා. නමුත් දැනගත්තට තථාගතයාණන් වහන්සේ ළඟට නොයන්න හේතු ගණනාවක් සම්මුඛ වෙනවා. මෙනෙහි කළ බලන්න මිගාර සිටුතුමා. ඒ මිගාර සිටුතුමා තලෝකාග්‍ර භාගතුන් වහන්සේගේ ධර්මයට කැමති වුණේම නැහැ. වෙන පිරිසක් අදහැව්වේ, වෙන පිරිසත් එක්ක ගැළපි ගැළපි හිටියේ. නමුත් විසාකාව සම්මුඛ වෙච්ච නිසා විසාකාවගේ පිහිටෙන් මේ මිගාර සිටුතුමා අරිහත්වේ සාසක් කරගන්න දුනා. නැත්තම් සෝවාන් මගපලට හේතු හදාගන්න දුනා. ඉතින් අපට එවැනි මහා පුණ්‍යවන්ත කෙනෙක් සම්මුඛ වෙලා අපේ දෘෂ්ටි ඍජු කරලා අරගෙන ගියොත් හොඳයි. නමුත් අපි උත්සාහවන්ත වෙන්න ඕන මේ සත්පුරුෂ ධර්මයේ අසත්පුරුෂ ධර්මයේ බෙදා ගන්න. තලෝකාග්‍ර භාග්‍යතුන් වහන්සේ නමක් මේ ලෝකයට පහළ වෙනවා කියලා කියද්දි හැම දෙනාම උත්සාහවන්ත වුණා. මේ බුදු කෙනෙක් පහළ වෙනවා, බුදු කෙනෙක් පහළ වෙනවා. කවුද ඒ කෙනා? එයාගේ උස කොච්චරද? එයාගේ අත්වල පැහැය කොහොමද? එයාගේ කන් කොහොමද පිහිටලා තියෙන්නේ? එයාගේ නහය කොහොමද පිහිටලා තියෙන්නේ? එයාගේ දිව කොහොම පිහිටලා ඇද්ද? එයාගේ පතුල් කොහොම පිහිටලා ඇද්ද කියලා මේ සංවාදය ඇති වුණා. ඒ සංවාදයේ ගවේෂණය කරා, අහගත්තා. දෙව් තලයට ගියා ඍෂිවරු, බඹ තලයට ගියා දන්න කියන හැමදෙනාගේ මහල අහලා එයත්තෝ වේදයට එක්කහසු කරන්න යදුනා. බුදු කෙනෙක් පහළුණොත් එයාගේ ලකුණු 32ක් තියෙනවා. ඒ 32 මෙහෙමයි මෙහෙමයි. හැබැයි 32ක් තියෙන කෙනෙක් ගිහි ජීවිතේ හිටියොත් සක්විති රජ වෙනවා, පැවිදි වුණොත් බුදු වෙනවා. ඒ බුදු වෙන කෙනාගේ විශේෂයේ 32 විශේෂ ලකුණු ටිකක් තියෙනවා. ඒ තම ඌණ රෝම ධාතු සුදු පාටයි, රන්වන් පහටක් නෙවෙයි. ඒ වගේ මේක දකුණට කැරකිලා තියෙන්නේ. මෙන්න මේ වගේ ලකුණු එක්කහස කරා. ඒ ලකුණු මිනිස් සදවතේ මිනිස්සු කිඳා බස්ස ගත්තා.
හැම දෙනාම මේ ලකුණු තියෙන පිරිස් හෙව්වා. එතකොට පිංගතුනි, ඒ පිරිස කරේ මොකද්ද? අතිශයින්ම දුර්ලභ බුදු උපත තමන්ට මගහැරෙන්න හොඳ නෑ, තමන්ට ඉක්මෙන්න හොඳ නෑ. ඒ වගේම මේ සත්පුරුෂ ආශ්‍රය, සත්පුරුෂයන්ගේ ආශ්‍රය තමන්ට ඉක්මෙන්න හොඳ නෑ කියලා එයත් ධර්මයෙන් බුදු කෙනෙක් දැකගන්න බෑ. අසාධාරණ ඥාන බුදුවරුන්ට තියන්නේ අසාධාරණ ඥානයන්ගේ හිලිපෙහෙලි වෙච්ච මේ දහම් ශරීරය දිස්සමානෝ පිතාවස්ස දකින්න තියෙන බුදු ඇඟ අචින්තියයි. අසාධාරණ ඥානඩේ අසාධාරණ ඥානයන්ගෙන් සමන්නාගත ධම්මකායේ කතාවකාති දහම් ශරීරය ගැන කවර කතාද කියලයි ත්‍රිපිටකයේ සටහන් වෙලා තියෙන්නේ. එනිසා පින්වතුනි, අතීතයේ පිරිස බුදු කෙනෙක් අඳුරගන්න ගොඩාක් උත්සාහවන්ත වුණා. ඒ භාග්‍යතුන් වහන්සේගේ උස ප්‍රමාණය හැහැඩේ ඒ සියල්ල. ඊට පස්සේ අද ධර්මයේ තියෙනවා, ඒ ධර්මයත් එක්ක බුදුවරු අඳුරගන්න පුළුවන්. එතකොට අතීත අනාථ පින්ඩක සිරිතුමා බුද්ධ කියන වචනේ අක්ෂර තුන අහද්දී 99000 ක්‍රෝමියම් වෙන වෙනම පිබිදිලා එළි වෙනකන් නින්දක් නැතුව ඒ ශාන්තනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේ සම්මුඛ වුණා. ඇයියේ, එයා පුරුදු කරලා තියාගත්තා මේ බුදු කෙනෙක් අඳුරගන්න ඕන විදිය, බුදු කෙනෙක් අඳුරගන්න අවශ්‍ය හේතු හදාගත්තා. එනිසා මේ පිංගුතුන් උත්සාහවන්ත වෙන්න, තමන්ගේ අතින් ඒ වැරද්ද සිද්ධ වුණොත්, දැන් තේමී කුමරෝ 20 වර්ෂයක් රජකම් කළා, ඔසුපත් නේරෙහි 80,000ක් වර්ෂ අවුරුදු පැහුණා. ඒකට හේතුව අසත්පුරුෂ ධර්මයක් නැත්ත අකට උත්තක් තමන්ගෙන් සිද්ධ වෙච්ච නිසාමයි. පිංගුතුනි, එහෙමනම් මේ ධර්මයේ ගවේෂණය කරද්දි, මේ ධර්මයේ පරිශීලනය කරද්දි, මේ ධර්මයේ පරිහරණය කරද්දි මේවා අපි සාවධානව කියව ගන්න ඕන. ඒවා කියවගෙන අපි හදවතේ තැම්පත් කරලා තියාගනිද්දි, නැත්තම් දැන් මේක අමුතුම කතාවක්, තමන්ගේ දරුව මරන්නයි සූදානම, තමන්ගේ සිටුරු මරන්නයි සූදානම, තමන්ගේ ගෘහපතිවරු මරන්නයි සූදානම, තමන්ගේ කන්‍යා දූවරු මරන්නයි සූදානම, තමාගේ බිරිඳවරු මරන්නයි සූදානම, තමන්ගේ මේ තමන් පිහිට කරගෙන ඉන්න අශ්වයෝ 4 දෙනෙක්, ඒ වගේම ඇතුන් 4 දෙනෙක් වෙන වෙනම ඝාතනය කරන්නේ සූදානම. මේක අහන්න කියන්නේ ඇයි, අපේ ජීවිත කොයි කොයි පැතිවලට ගලාගෙන යනවද දන්නේ නැහැ. අතීතයේ දවසක රජ කෙනෙක් ඇත් පිටට නැගලා යන ගමනේ මේ රජුරවන්ට දාඩිය දානවා. සුදු කඩකින් සුදු වස්ත්‍රයකින් ඒ දහදිය ඇතු පිට නැග යන ගමනේ මේ රජුරවන්ගේ ඇඟට දහදිය දානවා. ඒ දහදිය සුදු රෙදි කෑල්ලකින් පිහ දමනවා. ඒ පිහ දමද්දී දකිනවා කිලිටි වෙනවා, අනේ මේ ඇඟ අගිල් ගුගුල් රංග්‍රෙදී මුතුවලින් නෙවේ නේද කරලා තියෙන අසූචි වලින් නිර්මිතයි, දැන් මේ හෙලිපෙහෙලි වෙන්නේ ඒවම නේ කියලා ඒ රෙදි කෑල්ල දෙස බල බල හිතට කාවද්ද ගත්තා මේක හොඳ නෑ කියලා. එතකොට මේ කාවැදිච්ච සිතවිල්ල දවසක තමන් අරිහත්වයට අරගෙන යනවා. තලෝකාග්‍රහ භාගතුන් වහන්සේ ඒ තැනත්තට රෙදි කෑල්ලක් දීලා මේක මෙනෙහි කරන්න කිව්වා. රජෝහරණං රජෝහරණං කියලා පිහින්න කිව්වා. ඒකම දහම් මගක් වුණා. එතකොට සංසාර ජීවිතයේ ජාතක කතා තුල සටහන් වෙලා තියෙන මිනිස් ආත්ම භාවයක් හැසිරෙන ප්‍රවණතා, මිනිස්සු රජ වුණාට පස්සේ කරන ජාති, මිනිස්සු සිටු කෙනෙක් වුණාට පස්සේ කරන ජාති, මිනිස්සු ධනපති වුණාට පස්සේ කරන ජාති, ඒ සතෙක් තිරිසනෙක් විදිහට ඒ සිංහෙක් වුණාම කරන ජාති, නායක වුණාම කරන්න පුළුවන් ජාති කරන ජාති, මෙන්න මේවා මේ ජාතක පොතේ සටහන් වෙලා තියෙනවා. එතකොට අපි දැනගෙන ප්‍රබල අදිෂ්ඨාන කරගත්තොත් මම මෙහෙම වෙන්නේ, මෙන්න මෙහෙම ජාති අපි අතින් වෙන්න පුළුවන්, අපි රජ වෙච්ච දවසක මිත්‍යා දෘෂ්ටික පිරිසක් අපට අවවාද කළොත්, අවවාද කරපු නිසාම අපේම දරුවෝ අපි ඝාතනය කරාවි, අපේම බිරිඳවරු අපි ඝාතනය කරාවි, මේක හොඳ නැති දෙයක් හොඳ නැති දෙයක් කියලා අපේ හදවතට කාවද්ද ගත්තොත් ඒක වටිනවනේ.
දැන් මෙනෙහි කළ බලන්න. අපි යමක් කියද්දි ඒ කියන දේ දැඩි කරගන්නවා. ဒုတိယම්පි, තතියම්පි, චතුත්තම්පි. එව නැත්තං පළමුවත් බුදුන් සරණ යනවා. ඒ බුදුන් සරණ යනවා කියන එක හිතට මදි. ඒ මදි නිසා අපි දෙවෙනි වතාවටත් කියනවා බුදුන් සරණ යනවා. ඒකත් හිතට මදි. තුන්වෙනි වතාවටත් කියනවා තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ඇයියේ පළවෙනි පාරෙන්ම බුද්ධං සරණං ගච්ඡාමි කියද්දි බුදුන් සරණ යාම සිද්ධ වෙනවා. ඒ සරණාගමනේ පූර්ණයි. හැබැයි දෙවෙනි වතාවේ තුන්වෙනි වතාවේ ඒක දැල්ය කරනවා, දැඩි කරනවා. මේ බුද්ධ ශාසනේ පුරාවට, බුද්ධ ශාසනේ පුරාවට තියෙන යමක් තුන් වතාවක් සපත කිරීමක් නැත්තම් පිරිසුදු භාවය අහනවා. පුච්චාමි කච්චිත්ත පරිසුද්ධා, ඇවැත්නි මම විමසනවා ඔබ පිරිසුදුද. ဒုတိယම්පි පුච්චාමි කච්චිත්ත පරිසුද්ධා, දෙවනුවත් අපි අහනවා ඔබ පිරිසුදුද. තතියම්පි පුච්චාමි කච්චිත්ත පරිසුද්ධා, තුන්වනුවත් අහනවා ඔබ පිරිසුදුද. පරිසුද්ධෙත්තා යස්මන්තා ධාරයාමීති, නැත්නම් ඔබලා පිරිසුදු විදියට මං දරා ගන්නවා, මම හිතට අරගන්නවා කියලා දැනුම් දෙනවා. එහෙමනම් පින්වතුනි, මේ ජාතක පොතේ මේ තියෙන එක එක කාරණා ඔයත්තුන් හිතට දැඩි ලෙස එක්හසු කරගන්න, මේක වැරදි කියන සංඥාව ඇති කරගන්න. ඒවා ඔයත්තු හිතන්න ඇති වෙන්න පුළුවන්. අපි නම් දරුව මරන්නේ, අපි නම් අපේ සිටුවරු ඝාතනය කරන්නේ, අපි නම් අපේ උෂභ රාජවරු ඝාතනය කරන්නේ නැහැ, අපි නම් අපේ අස්ව රාජවරු ඝාතනය කරන්නේ නැහැ කියලා. නමුත් එහෙම ඔයත්තු දන්නේ නැහනේ. දැන් මේක දන්නේ නැත්තම්, ඒ දන්නේ නැති දැන් මත්තට ඝාතනය නොකරාවි. ඇයි අද net fm ගුවන් විදුලියෙන් මේ කතාව අහගත්තා. ඒ කතාව අහගෙන ඔයත්තු දැඩි කරගත්ත, අදිෂ්ඨාන කරගත්තා මම මේ වැරද්ද කරන්නේ නැහැ කියලා. හැබැයි මේක දැනගත්තේ නැතිනම් ඔයත්තු දවසක රජ වෙලා වැරදි අවවාදයක් දුන්නොත් එහෙනම් ඒක ඇත්ත වෙන්නේ නැති කියලා බුදුරු නැති කාලේ මෙන්න මේ විනාශය, මොන විනාශයක් කරගත්තාද මේ අම්මා වරු. යදිද්දි යදිද්දි නැවත නැවත ආරාධනා කරද්දි මේ ලෝකය පාලනය කරන යම් දෙවියෙක් ඉන්නවා නම්, යම් සත්පුරුෂයෙක් ඉන්නවා නම් දැන් නිහඬ වෙන්න කාලය නෙවෙයි, දැන් සුදුසු කාලයයි මට පිහිට වෙන්න කියලා. ඒ ආරාධනාවත් එක්ක සක්දෙව් රජුරන්ටම මේක දැනෙනවා. ඒ දැනිලා මහා යගදාවක් චේලායුදේ නැත්තම් මේ වජ්‍රායුදේ සක්දෙව් රජුර කරේ හොයාගෙන මහා යක්ෂ රාජෙක් විදියට එනවා. ඒ යක්ෂ රාජෙක් විදියට එද්දි මීදුමක් වගේ හැසරමින් අර සියලු සතුන්ගේ බන්ධන නිදහස් වෙනවා. රජුට අවවාදයක් කරනවා. ඒ අවවාදය තමයි මේ ලෝකයේ අධර්මය කරලා. දැන් මේ රජුරෝ හිතන්නේ ඒක ධර්මය කියලානේ. දරුවෝ නම් ඇති තරම් බිහි කරගන්න පුළුවන්. දරුවෝ පුදුම නෑ. නමුත් මං සුගතියට යන එකනේ පුදුමේ. ඒකනේ හදාගන්න ඕන කියලා හිතන්න පුළුවන්. ඉතින් මේ නිග්‍රහ කරමින්, නුඹව විනාශ කරනවා කියලා නිග්‍රහ කරමින් අවවාද කරන්නේ තුන. අවවාදයත් එක්ක අර කණ්ඩහාල බමුණට මිනිස්සෝ මේ චූටි පොඩි ගල් කැටවලින් ගැහුවා කියනවා. අද නම් මානවිකම් ප්‍රශ්න ගොඩක් තියෙවි. නමුත් මේ ලෝක ස්වභාවය, මිනිස් චාරිත්‍ර එහෙම ඉදි වෙන්නේ. ඒ තරම් අධර්මවාදී දෙයක් කරන්න පුළුවන්. ඒ සක්දෙව් රජුර ආවේ නැතිනම් තව තප්පර ගානකින් රටක් වටින පිරිසක් මහා ඝාතනයකට ලක් වෙනවා. ඒ ඝාතනය ගැන සාකච්ඡාවක් නැහැ. හැබැයි අර මරණය ගැන මානවිකම් කොමිසම් සමාරට සාකච්ඡා කරන්න පුළුවන් අද කාලේ හිටියොත්. එදේ හැම දෙනාම එක එක ගල් කැටවලින් ගහද්දී ඒ බමුණ මිය යනවා. මිය ගිහිල්ලා නිරේටම ඇදගෙන යනවා. නිරේටම ඇදගෙන යනවා. බලන්න ඒ පෞක මේ උච්චතම අවස්ථාව ස්පර්ශ කරද්දී, ඒ ස්පර්ශ කරද්දී ප්‍රාණඝාතය කරන්න ඕන වුණේම නැහැ. එවැනි තැනැත්තුව මේ විශ්වයට රඳින්න අවකාශ නැහැ. එතනින් පස්සේ අර රාජකුමාරවරු අභිෂේක කළා රජ්ජුරුව පවා නිරපන් දෙදුනා. ඉතින් මේ සාංසාරික දෝෂ අපි දන්නේ කොයි විදියට ක්‍රියාත්මක වෙයිද, මේ වෛර කොයි විදියට ක්‍රියාත්මක වෙයිද. කොච්චර ධර්මකාමී වුණත් වෛරයක් හැදුණොතින් ඒ වෛරයත් එක්ක පළිගැනීමේ චේතනත් එක්ක අධර්මයටම ඉඩ යනවා. දැන් ඒක තැනකදී අප මහා බෝසතාණන් වහන්සේ චූටි කුමාරයෙක් ධම්මපාල ජාතකේ අම්ම ඔඩෙක් ඉඳගෙන ඒ දරුවට කිරි දෙනවා.
තාත්ත තම දේවදත්ත ස්වාමීන් වහන්සේගේ පෙර ආත්මයක්. එතකොට මේ දේවදත්ත ස්වාමීන් වහන්සේ මේ සාංසාරික වෛරයේ හේතු හදාගන්න, තමන්ගේ සාංසාරික ජීවිතයේ වෛරය හදාගන්න, තමාගේ අම්මගේ බිරිඳ වෙලා නැත්තම් මහා ප්‍රජාපති ගෝතමින් තමාගේ සුළු මවක් වෙන තැනැත්තියගේ සැමියෙක් වෙලා මහා ප්‍රජාපති ගෝතමින්ගේ සැමිය වෙලා යාත්මේ කල් ගෙවන් දෙදුනා. එද මේ ගෝතමින්ගේ සැමියෙක් විදිහට ගෙවන ගමනේ අර දරු සෙනෙහස නිසාම අම්ම නැගිටින්නේ නෑ. ඒ නැගිට්ටේ නැත්තේ අම්මයි. හැබැයි වෛරය යන්නේ දරුවටයි. ඒ දරුවට කිරිදීලා මට අපහාස කරා නැගිට්ටේ නෑ කියලා අසිමාල කියලා වදයක්. ඒ කියන්නේ කන් ටික කපනවා, නාස කපනවා, අතුල් පතුල් කපලා මේ වදයක් කරවන්නේ දුනේ. වදේ ඉදිරියේ අම්මා බැගෑපත් වෙලා ආරාධනා කරන්නේ දුනේ, මමයි වැරද්ද කරේ, මමයි නැගිට්ටේ නැත්තේ, ඒ වදේ මට දෙන්න, මට ඒ දනුවම දෙන්න, ඇයි මේ කිරිසප්පයාට ඒ දනුවම දෙන්නේ? මෙන්න ගැළපීම. අසත්පුරුෂ ධර්ම හිතේ පැලවුණාට පස්සේ කොහෙන් හරි ඒ පලිගන්න චේතනාවන්ට ඒ වරදකරු පෙනෙන්නේ එහෙමමයි. නම් බලන්න අපිත් මේ රට තුල වාසය කරද්දි හැබෑ ප්‍රශ්නේ පිනිපෙනී, හැබැයි තීන්දු ලැබෙන්නේ ඒ ප්‍රශ්නයට අනුකූලවද? ඒක ඇත්තොඟ දෝෂයක් නෙවෙයි, මේක තමයි ස්වභාවය. ඒ නිසා මේ සසර එපා කිව්වේ. ඉතින් අපි අදිෂ්ඨාන කරගන්න ඕන, අපි අදිෂ්ඨාන කරගන්න ඕන සාංසාරික ජීවිතයේ පුරාවට ධර්මයේ ධර්මයේ හැටියට වැටහේවා, දැනේවා, හැඟේවා. යම්ම චූටි සිඟිති දරුවෙක් වුවත් මේක අධර්මයක් කියලා කියනවා නම් ඒ අධර්මයේ ඉදිරියේ අපට කරුණු කාරණා වැටහෙන බුද්ධිය සිහිය ලැබේවා. ඒ වගේම ධර්මයට නතු වෙන්න, ධර්මයට ලෙන්ගතු වෙන්න, හිත ඇති වෙන්න අපි අදිෂ්ඨාන කරගන්න ඕන. ඒවා නිතරම ධර්මයත් එක්ක යෙදීම තුළ, ධර්මයේ ආශ්‍රය නිශ්‍රය කිරීම තුළ, ධර්මයේ පරිපාසානේ යෙදීම තුළ මේක උපදව ගන්න පුළුවන්. එහෙම නැතුව ප්‍රාර්ථනාවකින් මේක කරන්න බෑ. මේවා අපි අමාරුවෙන් වුණත් අහන්නම ඕන. ඒ අහලා හිතේ ධාරණය කරගන්න ඕන. මෙහෙමත් ප්‍රශ්න මේ ලෝකේ තියෙනවා කියලා අපි දැනගන්න ඕන. එහෙම ලෝකයක තාත්තා විසින් පුතාව ඝාතනය කරන ලෝකයක සුගතියේ යනවනම් තමාගේ බිරිඳ තමාගේ දුව වුණත් මරන්න පුළුවන් ලෝකයක තමයි අපි ඉන්නේ. අද මේ නීති අනපනත් නිසා ඒවා මගහැරලා ගියාට දවසක ඒ නීතිය තමාගේ අතට ආව දවසට, තමන්ට හිතිච්ච ජාති කරන්න පුළුවන් දවසක මේවා එළියට එන්න පුළුවන්. එනිසා අධර්මවාදී සිතිවිලි දුරින්ම දුරු වේවා. ඒවට මොනම හේතුවක් නිසාවත් මොනම අවස්ථාවකදීවත් අවකාශ නොලැබේවා. ඒ සඳහා මේ හැම දෙනාටම මේ ධර්ම දේශනාව ධර්ම ශක්තියක්, ජීව ශක්තියක්, ජීව බලයක් වේවා කියන ප්‍රාර්ථනා පිහිටුවා ගනිමු. එසේ ප්‍රාර්ථනාවෙන් අද දවසේ මෙම ධර්ම දේශනාවේ ප්‍රධාන දායකත්වයෙන් කටයුතු සිදු කරන්නේ හපුතලේ වෙලන්හින්න පැතුම නිවසේ පදිංචි සෝමාරත්නායක මහත්මිය ඇතුළු දූ දරු මුණුබුරු මිනිබිරියන් ඇතුළු පින්වන්ත පිරිසයි. එයත්ංග විශේෂ අරමුණක් තිබෙනවා. සුගතපාල රත්නායක මහත්මා මිය පරලොව ගිහිල්ලා දෙසැම්බර් 9 දිනට වසරක් පිරීම නිමිත්තෙන්ද, ඒ වගේම 1991 4 මාසේ 27 මිය ගිය ප්‍රියන්ත රත්නායක පුතාට පින් අනුමෝදන් කරන්නත් බලාපොරොත්තු වෙනේ. වගේම සුගතපාල මහත්මාගේ මව්පියන් සහෝදර සහෝදරියන්ට, එවැගේම අතිපූජ්‍ය අධිකරණ සංඝනායක හපුතලේ ධම්මිස්සර නායක ස්වාමින් වහන්සේටත් පින් දෙන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම සෝමා රත්නායක මහත්මියගේ මව්පිය දෙපළට, ඒ වගේම පියදාස ගුණසේන ගුණපාල කියන බාල සොහොයුරන්ටත්, පෞලිස් සිඤ්ඤෝ කියන වැඩිමල් සොහොයුරාටත්, සියලු සංසාරගත ඥාතීන්ටත් පුණ්‍යානුමෝදනාව සිදු කරන්න බලාපොරොත්තු වෙනවා. ධර්මදේශනා කරපු අපට සෙත් පතමින් ධර්මශ්‍රවණය කරන්න දිච්ච රටවාසී ලෝවාසී හැම දෙනාටම චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධය පිණිස, සෙත සාන්තිය පිණිස වේවා කියන අදහසින් මෙහි දායකත්වයෙන් කටයුතු සිදු කරන. ඉතින් මේ පින්වන්ත පිරිසගේ නමින් මියගේ සියලු ඥාති මිත්‍ර බන්ධු සමාගමට මේ හැම පිනක්ම ඇසේවා, පිනේවා, දකීවා, දැක පැමිණ මේ පින් අනුමෝදන් වෙලා සැපෙන් සැපයට පත්වේවා, ප්‍රාර්ථනීය බෝධිඥානයකින් නිවන් පිණිස වේවා කියන අදහසින් කවුරුත් එකටම
දෙවයන්ට ඥාතීන්ට පුණ්‍යානුමෝදනාව සිද්ධ කරමු. ආකාසට්ටාච බුම්මට්ටා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං චිරං රක්ඛන්තු දේශනං චිරං රක්ඛන්තු ත්වං සදාති. ඉදං මේ ඥාතීනං හෝතු සුඛිතා හුන්තු ඥාතයෝ. ඉදං මේ පුඤ්ඤකම්මං ආසවක්ඛයාවහං හෝතු සබ්බ දුක්ඛා පමුච්ඡතු. මේ හැම දිනාටම අපි ආශිර්වාද කරනවා රත්නත්‍රය අනන්ත සූසුගුණ බලයෙන්. ගන්න හෙළන හුස්ම රැල්ලකට පාසා, තබන පීරකට පාසා, නිති ආරක්ෂාව සිත සාන්තිය සැලසේවා, සෙත් වේවා කියලා අපි ආශිර්වාද කරනවා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි. ධර්ම දක්ෂිනා. අද ධර්ම දක්ෂිනා ධර්ම දේශනාව පැවැත්වූ පූජ්‍ය පාද ලේනව මංගල ස්වාමීන්ද්‍රයාණන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය හිමි වේවා. ඔබට සම්මා සම්බුදු සරණයි.